සුනිසාවත් කියලා මට ඔබද සුනිසාන්ත හඳ යටපත් කිරීමට දැක්කල අවස්ථා අපමණයි කියලා මම දැනගෙන සිටියා. නැත්නම් අවස්ථාවද යාත්‍ය ප්‍රශ්නයක් අපි එතකොට සමාව ගන්නවා කියලා ප්‍රතිමාන කරන කරලා ඉන්න මට යනවා. තමයි දීර්ඝ කාලීන වගකීම් ජීවිතේ සහ ආර්ථික ජීවිතේ සහ කලාවේ ජීවිතයත් සුනිසාන්තයන් පිළිබඳ සුනිමුන්ගේ මතය විමසන්න. ඒ මොහොතේම සුනිල් සංකේතයේ සංකතනය කිරීම ඉතා වැදගත් වන අවස්ථාවයි. මේ මොහොතට සමීප ලෙස කරන සංකතනයක් නිසා මොහොත මේ වගේ විරහවල බොහොම ප්‍රත්‍යන්තම මත වෙන කරුණු රාශියක් එහි මත වෙන බවක් මට පෙනියනවා. ඒසෙත්ත් මගේ අරමුණ වන්නේ කරුණු කීපයක් එහි මූලිකව ඉනහසා එක තමයි මම හිතනවා ඔබ කිව්වා කරුණා මට ඉස්සෙල්ලා සංකයන්ගේ සමාවගත විසය කියලා දැක්ක කොහේ මායක දකින්න මෙහෙමයි. එතෙන්න අපි දන්නවා සුරේ ශාන්තයන් උත්සාහ කරුවා භාෂාවේ සංගීතය කියනවායි කියන එක දෙන්න කළා. භාෂාවේ සංගීතය උඩ නව සංගීත ආරක් කොටනවා. ඒ මහින්තුණ දාමදේව එතනින් ගහනවා නේද මේ සංගීත සංස්කෘතිය තුළ කිසියම් දායකත්වයක් කළා. වෙනම ඊට අමතරව විශේෂිත වෙනම ආරක් ගොඩනගන්න තිබෙච්ච අවස්ථාව අපිට නැතුව ගියා මේ සුනිල් ශාන්තයන්ට කරපු මම හිතනවා බලපෑම නිසා. එක මම හිතනවා මා දකින්නේ මූලිකව මේකේ ගුවන් විදුලිය විශේෂයෙන් වැදගත් කාර්යභාරයක් කරලා තියෙනවා සුනිල් ශාන්තයන් පන්නගා මේ මුදා ඔබ කිව්වා තවත් පසුබිමක් මම හිතනවා ඒක නිසායි මම කිව්වේ යම් සුනිල් ශාන්තයන් ගුවන් විදුලියෙන් ඈඩ් කෙරුවේ යම් අපි කියව පාලන අධිකාරිය බලයක් නිසා පාලන අධිකාරියක් නිසා ඒ පාලන අධිකාරිය පත් කෙරුවේ රජයේ විසින් පත් කරපු පාලන අධිකාරිය. මම මෙහිදී යෝජනා කරන්නේ ඒ කොහොම හරි ඒ එන්න තිබිච්ච සංගීත ආර නැතිව වෙනම සංගීත ආරක් ගොඩනගෙන තියෙන භාෂාව පදනම් කර භාෂාවේ සංගීතය හඳුනන් ගත්ත පුද්ගලයා කුමාර මේ සුනිල් ශාන්තයන් ඔහුට කුමාර කුංගයන්ගේ ඉදිරිපිට ඔහුට ලැබිච්ච සුර නිසා ඒක මග පෑදුනා. ඉතින් මා කියන්නේ අධිකාරියක් යම් කිසි විදිහකින් සුනිල් ශාන්තයන්ගේ ගමන් මග වැළැක්වුවා නම් ගුවන් විදුලිය ඒ පත් කරපු උදවියත් ඒ කාලේ රජයෙන් ඉපත් කරලා ඇත්තේ. ඉතින් මම හිතනවා මේ කාලේ හරි අපි රජයට යුතුකමක් ලැබෙනවා. මා කියන්නේ සුනිල් ශාන්තයන්ට කර ඒ සුනිල් ශාන්තයන් නෙමෙයි ජාතියට කරපු මම හිතනවා මහා හානියක් වෙනවා. ඒ හානිය නිසා මම හිතනවා පුළුවන් නම් රජය විසින් ජාතිය සමාවගත යුතුයි මේ වගේ ඉඩකඩක් විශේෂයෙන්ම නැති කිරීම පිළිබඳ සුනිල් ශාන්තයන්ට කරපු මේ කටයුතු විතරක් නෙවෙයි සංගීත ආරක් ඇති වෙන්න සිවිච්ච අවස්ථාව ජාතියට නැති වුණා. ඒ නිසා මේ පත් කරපු බලධාරීන් පත් කරපු රජයක් නම් මේ උදවිය ගැන සිවිල්ෙන් ඉන්න එකත් මම හිතනවා කොයි කාලෙක වුණත් සිවිල්ෙන් ඉන්න තිබුණා. නමුත් ඒ කාලේ ඒක කරුන්නේ නැහැ. නමුත් කවදා හරි ඔහුගෙන් අදා හරි ජාතියක් වශයෙන් ජාතියෙන් සමාගත වෙයි. සුරේ ශාන්තයන්ගේ විතරක් නෙවෙයි ජාතියෙන් සමාගත වෙයි සිවිල් රජයක් හැටියට මේ වෙච්ච මම හිතනවා හානිය. ඒක මම හිතන්න මකා ගන්න බැරි හානිය. අවුරුදු ගණනක් ඔහුගේ නිර්මාණ කුසලතා ඉල්ලක්වන්ට අවුරුදු 15ක් බැරි වුණා. ඉතින් ඒක ගුණේ ඒ හානිය ගුණේ ජාතියට. අලුත් සංගීත ආරක් පිටරි මක්රම ගුරුගේ මහත්මයා දාන්න වැඩි ඒ ආරගෙන ඔහු හොඳින් ජීණය කළා කියනවා. අපි විතර කතා කරනකොට මේ සංගීත ආර ඇති වෙන්න තිබෙච්ච ඉඩ කඩ නැතුව ගියා මේ අවේර ගේම්තුනේ. ඒකට ගුවන්විදුලිය බලපාන අපි ගුවන්විදුලිය ඔබ කිව්වා වගේ විවිධ පුද්ගලයන් පිළිබඳව අපි දන්නවා. ඒ පුද්ගලයන් සමහර විට යම් යම් උදවිය මට ඒ හානියම කෙරුවා අවස්ථා තියෙනවා. ඒක හේතුන් මොනවද කියලා දන්නේ නැහැ. මගේ රස්සාවක් නැතුව ගිය තර අවස්ථාවක් ගුවන්විදුලියට පමණ නැහැ කියලා. ඉතින් ඒ වගේ අවස්ථා තියෙනවා. ඒ මූලික වශයෙන් මම කියන්නේ සමාවගත යුතුයි ජාතියනු සුනිල් ශාන්තයන්ගෙනු රජයක් හැටියට මේ කාලේ ඔබට සම්මාන පුදන එක නෙවෙයි ඕන තරම් සම්මාන පුදනවානේ විවිධ කලාකරුවන්ට. මේ අවස්ථාවේදී ඔබට කළ යුතු
ලොකුම සම්මානය තමයි ජාතිය ජාතියෙන් සමාව ගන්න එක මේ සුනිල් ශාන්තයන්ට නෙවෙයි ජාතියට වෙච්ච කරදරයක්. ඒ වගේම මේ වගේ සුනිල් ශාන්තයන්ට වෙච්ච උත්කරික හානිය.